ඝන වැල්පොළ හන්දියට ඇවිල්ලා ලොරි බාගකින් බැහැපු කපුරු වටපිට බැලුවේ හුරුළු වැවට යන්නට මාර්ගයක් සොයා ගැනීමේ අරමුණෙන්. වෙලාව උදේ 10 විතර වෙලා වුණත් දරුණු රස්නේ නිසා දැනුණු අධික තෙහෙට්ටුවෙන් මිදෙන්නට කපුරු ඉලුක් වලින් සෙවිලි කරපු වහලක් සහිත කුඩා තේ කඩේ දැකපු ගමන් ඉක්මන් ගමනින් එතන්ට ගියා. පොල් කට්ටක් පුරවාගත් බෙලිමල් කෝප්පයක් බීලා මල්ලේ තිබුණු බුලත් විටක් ඇදලා අරගෙන කටේ දමාගත්ත කපුරු තමාට වඩා අවුරුදු 20ක් විතර වැඩිමල් වූ සියදෝරිස් මුදලාලි දිහා බලාගෙන ලොකු නැහැ මට හුරුළු වැව ගාවට යන්න ඕනේ. එහෙම කිව්වා. බුලත් කෙල ටිකක් අයිනකට ගසා දැමූ සියදෝරිස් මුදලාලි ඉලන්දාරියා කොහේ ඉඳන් දාවේ? කවුද හුරුල්ලේ ඉන්නේ? එසේ අසමින් තරුණ වියේ සිටින කපුරුගේ හැඩි දැඩි පෙනුම නිසා ඇතිවුණු කුතුහලයෙන් ඔහුව සම්පූර්ණයෙන්ම නිරීක්ෂණය කළා. මගේ ලොකු අක්කා තමයි එහෙ ඉන්නේ. ළඟදී එහෙ ඉඩම් හම්බුනේ. කපුරු ඉක්මනින්ම පිළිතුරු දුන්නා. ඉලන්දාරියා මෙහෙ ඉඳලා එහාටම යන එකම එක ලොරි භාගයයි තියෙන්නේ. ඒකත් යන්නේ ඉඳලා හිටලා. මගින් මගට කරත්ත නම් තියෙනවා. ඉඳහන්කෝ කරත්තයක් ආවහම මං උඹව යවන්නම්. සියදෝරිස් මුදලාලි කාරුණිකව ඒ විදිහට කිව්වා. සියදෝරිස් මුදලාලිගේ කඩේට ආපු කරත් එක නැගලා පැයක් දෙකක් විතර වලවල් මැදින් දිවෙන මහා කැලෑ පාරේ ගමන් කරමින් හිටපු කපුරු අතරින් පතර පහුවෙන ගෙවල් දිහා බැලුවා. එහෙම එන අතරතුර ඔහු කෙටි නින්දකට වැටුණත් එකවරම අවදි වුණේ කරත්තකරුගේ කටහඬින්. කොල්ලෝ වරෙන් මොනවා හරි සප්පායන් වෙලා යමක්. ඉස්සරහට තියෙන්නේ මහ කැලේ. රෑවෙන්ඩ කලියෙන් ඒ ඩිංගිත්ත පැන ගන්න ඕනේ. අද උඹත් ඉන්න හන්දා මටත් පාළුවක් නෑ. කරත්තකරු අබරම් මාමා එහෙම කිව්වා. කැකිරාවට දර පටවාගෙන යන ගමන් ගමට අවශ්‍ය අඩු වැඩියත් අරගෙන මාසෙකට 2-3 වතාවක් ගමන් කරන අබරම් මාමට මේක හොඳට පුරුදු ගමනක්. අබරම් මාමා ගහක් යට කරත්තේ නවත්තලා ගොන් දෙන්න ලිහලා ගහක බැඳලා දැම්මා. කොල්ලෝ ඕන් ඔය ලබු කට්ට අරන් අර ඇලෙන් වතුර ඩිංගිත්තක් අරන් වරෙන්කෝ. තේ ඩිංගක් වක් කරන්න. අබරම් මාමා කපුරුට කිව්වා. කඩි මුටියෙම ඇලට ගිය කපුරු වතුර අරගෙන ආවා. ගල් 3ක් උඩින් කේතලේ තියලා දර කෑලි ටිකක් කඩා ගන්න කැලේට රිංගන අතරතුර අබරම් මාමා ගොන් දෙන්නට වතුර පොවලා තමනුත් මූණකට හොදගන්න ඇල දිහාට ගියා. තේ බීලා ඉවර වෙලා ගෙවිච්ච පැය කීපයක ගමන අතරතුර අබරම් මාමත් කපුරුත් ගජ මිත්‍රයන් වුණා. ආගිය තොරතුරු කතා කරමින් සිටි අබරම් මාමා කපුරුගේ 7 දෙනෙකුගෙන් යුත් පවුලේ වැඩිමහල් අක්කාවන පලිඟුගේ නිවස ඇති ස්ථානය ගැනත් අලුතින් කැලෑ කපා කුඹුරු අස්වද්දන වැවේ කෙළවරට ආසන්න දුෂ්කර ගම ගැනත් විස්තර ගොඩාක් කපුරුට කියලා දුන්නා.
ඒ වගේම ඔහුට ගමට යන්නට කෙටි පාරකුත් පැහැදිලි කළා. දැන් වැව පේන මානයට හැරෙන තැනට පැමිණි කපුරු කරත්තය අබරම් මාමගේ ගමට හරවන පාර ළඟටම පැමිණි නිසා ඔහුට පින්දී සමුගත්තා. හිරු බැස යන්නට ආසන්න බව දැනුණු කපුරු අහස දිහා බැලුවා. මේ තරම් දුරක් සරමේ ඔතාගෙන ආපු ගංජා ටිකක් පදමට ඔතාගෙන කකුල් දෙකේ මහන්සියට පාර අයිනි වාඩි වුණේ ගමට යන කෙනෙක්වත් හමු වේවි යන සිතුවිල්ලෙන්. පපුව පිරී ඉතිරී යන ලෙස ඇදගත් ගංජා සැරෙන් අලුත් පණක් ලැබපු කපුරු ඉතිරි දුර යන්නට නැගිට්ටේ අබරම් මාමා කියපු මහා සියඹල ගහ ළඟින් වැව් බැම්මට ගොඩ වෙන්න හිතාගෙනයි. ඒ සියඹල ගහ දකිද්දී හිතට සතුටක් දැනුණු කපුරු වැව් බැම්මට හැරෙන පාරට අනෙක් පැත්තෙන් ලබු කට්ටක් අතේ එල්ලගෙන වේවැල් කූඩයක් ඔළුව උඩ තියාගෙන එන රූමත් තරුණ ගෑනුරුවක් දැක්කා. අහල පහල කවුරුවත් නැති මේ කැලෑ පාරෙන් මතුවුණු ඇය දෙසට ඔහුගේ දැස් ගියේ නොදැනුවත්වමයි. ටිකෙන් ටික කපුරුත් ගෑනු ළමයත් වැවට හැරෙන සියඹල ගහ ළඟදී මූණට මූණ හමු වුණා. කාල වර්ණ වුණත් දිලිසෙන තරම් පැහැදිලි සමක් ඇයට තිබුණා. ඉරටු වගේ ඝන කමට අවුල් වී තිබුණු කොණ්ඩේ ලබු කැටයක් තරම් ලොකුවට පිටිපස්සට කරලා ගැට ගහලා තිබුණා. රෙදි කෑල්ලකින් යාන්තමින් පියයුරු වැහෙන විදිහට ගැට ගසා තිබුණු උඩු ඇඳුමිනුත් දනහිසට උඩින් ඇඳ තිබුණු කෙටි රෙදි කෑල්ලෙනුත් ඇගේ තරුණ වියේ තිබුණු සුන්දරත්වයට වඩා වැඩි සුන්දරත්වයක් ඇගෙන් ඇඟපතෙන් කැපී පෙනුණා. ලා රතු පාට දිගටි ඇස් වැවී තිබුණු ඇහි බැම සහ දිගටි ඇස් පිහාටුත් සිහින් ඉඟටිය සහ මස් පිරුණු උකුලත් කපුරුට රසබර දසුණක් වුණා. කපුරුට ඔහු පැමිණි ගමන අමතක වුණා. අබරම් මාමා දීපු අවවාදයත් ඔහුට අමතක වුණා. කොල්ලෝ උඹ ඔය යන ගමන අක්කා ළඟටම ඵලයන්. මග දිගට හම්බෙන මොකුන් එක්කවත් පැල් ගැහෙන්න නම් එපා. රෑ වෙනකොට උඹට උඹේ අක්කලාගේ ගෙදරට යආගන්න පුළුවන්. ඒ තමයි අබරම් මාමා දීපු අවවාදය. ඒ වගේ රූ සපුවක් සහ හැඩති ඇඟක් මේ කැලෑවේදී බලාපොරොත්තු නොවුණු නිසාම ඔහු ඇයට වශී වුණා. කපුරු ඊටාම ඕනකමින් මේ ගැහණිය දෙස බලා සිටින අතරතුර කිසිම පැකිලීමක් නැතුව කපුරු ළඟට ලං වුණු නාඳුනන ගැහණිය ඔහු සිනහවකින් පිළිගත්තේ නොදන්නා මගක යන Tamanට ඇති වුණු සතුට නිසායි. නගා මේ ළඟපාතකද? කපුරු ඇහුවා. අපොයි නෑ, බොහෝම දුර. වතුර ගන්න වැවට ආවා. එහෙම කියපු ඇය හිස මත තබාගෙන තිබුණු කූඩය කපුරු ළඟ බිම තියලා ඔහොමම හිටපන් මං එනකම්. එහෙම කියලා කූඩේ තිබූ තවත් ලබු කට්ටක් අරගෙන අඩියට දෙකට වැව පැත්තට ගියා. ඇයගේ රූප ශෝභාව නිසා කපුරුට ඇස් අහකට ගන්නට හිතුනේම නෑ. ඉල්ලීමක්ද අන කිරීමක්ද කියලා හිතුවේ නැති කපුරු නිකමට වගේ එතන තිබුණු කූඩේ දිහා බැලුවා. අල වර්ග හොඳ ඌරුමස් කොටසක් සහ ගෙඩි වර්ග වලින් කූඩේ පිරීලා තිබ්බා. ඒ මොහොතේවත් කපුරුට හිතුනේ නෑ ගෑණියෙක් කොහොමද මේ තරම් බරක් ගානක් නැතුව උස්සගෙන ආවේ කියලා. කූඩෙන් ඔළුව අහකට ගන්න හදනකොටම
ලබු කැට දෙකට වතුර පුරෝගෙන ඇඳි වත පිටින්ම නාගෙන වතුර බේරෙන කොණ්ඩේ බිම ගෑවෙන තරමට කඩා දමාගෙන බෑවුම බැහැගෙන Taman ළඟට පැමිණි මේ ගැහණිය දුටු කපුරුට සිතුනේ නෑ ගැහණියකට මෙච්චර ඉක්මනින් මේ තරම් දුරක් ගිහින් නාගෙනත් එන්නට තරම් කඩිසර වෙන්න පුළුවන්ද කියලා. ඒ වෙනුවට කපුරු දැක්කේ තෙත ඇඳුමින් සිටින කාලවර්ණ සුන්දර ගැහණියක්. මේ දැඩි රස්නේ සහිත හිරු බැස යන වෙලාවේ Taman සමග කැලෑ පාරක සිටිනවා විතරයි. කපුරුට ඒ ලා රතු පාට ඇස් වලින් ඇස් අහකට ගන්නට හිතුනේම නැහැ. උඹ කැමති නම් යමන් මාත් එක්ක. උඹට ගමට යන්න ඕනේ කෙටි පාරක් මම පෙන්නන්නම්. උඹලගේ උන් මේ කැලේ විනාශ කරලා ඉවරයි දැන්. ඇය පැවසුවා. කපුරු තමන්ගේ පම්මල්ල බිමින් තියලා කූඩේ උස්සන්න හැදුවත් ඔහුට එය හොල්ලන්නටවත් බැරි වුණා. ඒ තරමටම ඒ කූඩේ බර වැඩි. ලබු කැට දෙක බිමින් තිබ්බ ගැහණිය එකම පාරට කූඩේ ඔළුවෙන් තියාගෙන ලබු කැට දෙකත් අතට අරගෙන යමන් කියලා ඉදිරියට ගියා. ඒත් කපුරුට මේ තරම් ශක්තියක් ගැහණියකට තියනවද කියලා නිකමටවත් හිතුනේ නෑ. ඉක්මන් ගමනින් ඇවිද යන ඇගේ මසින් පිරුණු නිතඹ දෙස බලාගෙන කපුරුත් ඇය පසුපස වැටුනේ ආ ගමන අමතක වෙලා නෙවෙයි. කෙටි පාරක් තියෙනවයි කී නිසාත් තනියම යනවට වඩා මේ ගමන හොඳයි කියා සිතුණු නිසාත් සිතේ තිබුණු තරුණ ගතියත් යන සියල්ලම නිසයි. ටිකක් පසුපසින් ආ කපුරු නගා උඹේ නම මොකද්ද? උඹට තනියම මේ කැලේ ඇවිදින්න බයක් නැද්ද? අනිත් එක මේ ගොම්මන් වෙලාවේ එහෙම ඇහුවා. යන වේගයවත් ගමනවත් අඩාල නොකර පසුපසවත් නොබලා ඈ පිළිතුරු දුන්නා. මම වල්ලි. මං උඹේ නගා නෙවෙයි. මම මොකට බය වෙන්නද මේ කැලේ? අනික මං ආවේ මගේ වෙලාවේ. මගේ වැඩ ටික ඉවර කරගන්න. පැයක් දෙකක් කිසිම මහන්සියක් නැතුව මහා බරකුත් ඔළුවේ තියාගෙන වල්ලි ගිය වේගෙන්ම ගියත් ජව සම්පන්න කපුරු හොඳටම තෙහෙට්ටු වෙලා හිටියේ. මහන්සිය වැඩිම තැන වල්ලි නගා ඩිංගිත්තක් ඉඳලා යමන් මහන්සියටවත්. කපුරු එහෙම ඇහුවා. ඒක ඇහුණු සැනින් වල්ලි එක පාරටම පිටිපස්ස හැරුණා. උඹලගේ උන් වගේ මහන්සි අපිට නෑ. අපිට ඕන වැඩ. උඹට හැරෙන පාරට තව පොඩ්ඩ දුරයි. එහෙම කියලා නැවතත් ගමන පටන් ගත්තා. කළුවර වැටීගෙන එන වෙලාවේ නොදන්නා කැලෑවක සිටින කපුරුට දැන් එකම පිළිසරණ මේ වල්ලි විතරයි. ඒත් කිසිම හිතවත්කමක් ඇඟෑලුම්කමක් නැතුව මේ තරම් දුරක් වල්ලිගේ පසුපස ආපු කපුරු හිතුවේ මේ කැලෑවට හුරු වෙලා හැදෙන ගෑනුන්ගේ හැටි වෙන්න ඇති කියලා මිසක් වෙන කිසිම අමනාපයක් ඔහුගේ හිතට ආවේ නෑ. හැරෙන පාරක් ළඟට ආපු වල්ලි නතර වුණා. උඹට මේ පාරේ උඹේ ගමට යන්න පුළුවන්. උඹට යන්න ඕන තැනට වැටෙයි. හැබැයි උඹ කැමති නම් උඹට මගෙත් එක්ක එන්න පුළුවන්. උඹ ගමට යනවද? මගෙත් එක්ක එනවද? වල්ලි එහෙම ඇහුවා. මං උඹත් එක්ක එන්නම්. එහෙම කියපු කපුරු නැවතත් වල්ලිගේ පසුපස යන්නට ගත්තා. කොයි තරම් දුරක් ආවද ඉන්නේ කොහෙද කිසිම වගක් දැන් කපුරුට ගානක්වත් නැහැ. කතාවක් බහක් නැතුව මහා කැලෑව මැදට ආපු වල්ලි මහා විශාල ගලක් ළඟ නතර වෙලා කපුරු දිහාට හැරුණා. මේ මගේ විමානේ. මේකේ මං එක්ක ඉන්නේ මගේ මිනිහා. උගේ ආයුෂ අදින් ඉවරයි. උඹට පුළුවන් අද ඉඳන් මගේ මිනිහා වෙන්න. උඹ ඒකට කැමතිද? එහෙම ඇහුවා. හඳ එළියෙන්
යාන්තමින් පෙනෙන වල්ලිගේ මූණ දිහා බලපු කපුරු තමා කියන්නේ මොනවද කරන්නේ මොනවද කියලා නොතේරෙන තරමටම මේ ගෑණියට අවනත වී සිටියා. කපුරු දෙපාරක් නොසිතාම "ඔව් මම කැමතියි" කියලා කිව්වා. කපුරු එහෙම කියලා කට අහකට ගන්ටත් කලින් වල්ලි ඉදිරියේ තිබුණු මහා ගල් පර්වතයේ දෙස බලාගෙන ලබු කැට දෙක කපුරු අතට දෙන ගමන් "දැන් වරෙන් එහෙනම්" එහෙම කියාගෙන ගල් පර්වතයට අත තියලා වේගයෙන් තල්ලු කරා. දොරක් වගේ ගල් කොටසක් පසුපසට තල්ලු වී ගියේ සිදුවෙන දේ ගැන කිසිම වැටහීමක් නොවන තරමටම කපුරු වල්ලිට දමනය වෙලා හිටපු නිසායි. ගල් පර්වතයට කපුරුත් එක්ක ඇතුළු වෙච්ච වල්ලි නැවතත් පිරිමි 100කටවත් හොල්ලන්ට බැරි ගල්දොර වහලා දැම්මා. කිසිම මහන්සියක් නැතුව කූඩයක් බිමින් තියලා ඌරුමස් කොටස අතට ගත්තා. කපුරුට නහරේ කඩාගෙන යන්නට එන කුණු ගඳ දරා ගන්නට බැරුව වටපිට බැලුවත් ඇතුලේ තිබුණු ඝන අන්ධකාරෙට කිසිම දෙයක් පෙනුනේ නැහැ. එක පාරටම කෙළවරක පත් වූ ගිනි එළියට ගුහාවේ අඳුර මැකෙනකොට කපුරුට හීන් දාඩිය දැම්මා. ගුහාවේ හැම තැනම ඇටකටු වැටිලා තිබ්බා. කූඩේ හිටපු ඌරගේ ලේම් පුරවපු ගල් භාජනයක් අතටගත් වල්ලි ඒ තප්පරෙන් ඌරගේ ඔළුව කඩලා දාලා කඳ කොටස ගිනි මැලේට දාලා පුච්චන ගමන් අල වර්ගෙකුත් ගිනි මැලේට දැම්මා. තවත් ටික වෙලාවකින් අලයි පුච්චපු ඌරු මසුයි කූඩේකට දාලා කපුරුට දීලා දැන් කාපන් කියලා කොටසක් අරගෙන අනෙක් පැත්තට ගියා. වල්ලි යන දිහා බලපු කපුරු ගල් තලාවක වැතිරී සිටින වයසක මිනිහෙක් දැකලා ඉක්මනින් නැගිටලා එතනට ගියා. කොණ්ඩේ සහ රැවුල වවාගෙන හිටි මහලු මිනිසා ඔළුව හරවලා කපුරු දිහා බැලුවා. "වේරිලා පපලයන්" ඒ විදිහට යාන්තමින් ගොත ගහලා වල්ලි දිහාත් බලලා නිහඬ වුණා. "උඹලගේ එවුන්ගේ කාලේ බොහොම ඩිංගයි." එහෙම කියපු වල්ලි මහලු මිනිහා ඔසවගෙන ගල් දොරෙන් එළියට ගියා. මොකුත් හිතා ගන්නට බැරි කපුරුට මේ සිද්ධ වෙන දේවල් සමග ඔළුව කැරකෙන්නට වුණා. ඉවසා ගන්නට බැරි බඩගින්නත් තෙහෙට්ටුවත් එක්කම වල්ලි දීපු ඌරුමස් සහ අලවලින් බඩ පුරවගෙන ලබු කටෙන් වතුර බීපු කපුරු එහෙමම ගල් තලාවේ හාන්සි වුණා. කපුරුට ඇස්සැරුණේ ගල් දොර ඇරෙන සද්දෙන් සහ ආපහු දොර වැහෙන සද්දෙන්. ගිනිගොඩ නිවීගෙන එන බව කපුරු දැක්කා. උඩුකය නිරුවත් වල්ලි Taman දිහා බලාගෙන ළඟට එන දසුන ගිනි එළිය මුළු ගල් ලෙනටම එළියක් නොදෙන තරම් අඳුරු වුණු නිසා කපුරුට පෙනුනේ යාන්තමින් බොඳ වෙලා වගේ. ළඟට ආපු වල්ලි කපුරු ළඟින් හාන්සි වුණේ තිබුණු ඉතිරි රෙදි කෑල්ලත් ගලවලා පැත්තකින් දාන ගමන්මයි. මේ තරම් වෙලාවක් හිතේ තිබුණු අවශ්‍යතාවය හිතේ හැටියටම ලබා ගන්නට කපුරුත් තප්පරයක්වත් ප්‍රමාද වුණේ නෑ. කොයි තරම් වෙලාවක් ගෙවිලා ගියාද කියලා කපුරුට තේරුණේ නෑ. යාන්තමින් ඇතුළට වැටෙන ඉරේලියෙන් හොඳටම එළිය වැටිලා ඇති බව ඔහුට තේරුණා. Taman ළඟ නිරුවත්ව මේ තරම් රූමත් සහ සවිමත් ලෙස තාමත් තුරුළු වෙලා ඉන්නේ මනුස්ස ගෑණියක් නොවන බව ගෙවුණු රැයේ විච්ච හැම දෙයින්ම කපුරුට හොඳටම තේරුණා. ඉක්මනින්ම මෙතනින් පැන ගන්නට හිතාගෙන
නැගිටින්න හැදුවත් දෙපයින් නැගිටින්නට තරම් වාරුවක් කපුරුගේ ඇඟේ ඉතිරි නොවන තරමටම වල්ලිගේ අවශ්‍යතාවයන් වල්ලි සපුරගෙන තිබුණා. අමාරුවෙන් නැගිටගත්ත කපුරු ගල් බිත්ති දිහා බැලුවත් එළියට යන්නට තැනක් පෙනුනේ නෑ. ලබු කට්ටෙන් වතුර ටිකක් බීලා මූණ තෙමාගත්ත කපුරු දැක්කේ නින්දෙන් ඇහැරුණු වල්ලි ලා රතු පාට දිගටි ඇස්වලින් කපුරු දිහා බලාගෙන ඉන්නවා විතරයි. නැවතත් කපුරුට හැමදේම අමතක වෙලා වල්ලි ළඟින් වාඩි වුණා. මෙච්චර වෙලා නිහඬව හිටපු වල්ලි කපුරුගේ මූණ දිහා බලාගෙනම තමන්ගේ දිග කෙස් වැටියෙන් ගලවාගත් කෙස්ගස් කීපයක් එකට අඹරලා වල්ලිගේ දිග නියපොත්තක් කඩලා සිදුරක් හදලා කෙස්වල අමුණලා මාලයක් වගේ දෙයක් කපුරුගේ බෙල්ලේ ගැට ගැහුවා. උඹ දැන් මගේ මිනිහා. උඹට මේකෙන් පිට වෙන්න වරම් නෑ. උඹට පුළුවන් වෙයි අපිට පරපුරක් හදන්න. එහෙම කියලා නැවතත් කපුරුත් එක්ක ගල් තලාවේ හාන්සි වුණා. මහරෑ මියගිය මහලු මිනිහව අරගෙන හුරුළු වැවට පැමිණි වල්ලි මලසිරුර නාවලා පිරිසිදු කරලා වැව් බැම්මේ ගහක් යට පිළිවෙලකට තියලා ගරු බුහුමන් දක්වලා ආපසු ගල් ලෙනට යන්නේ එදින වසඟ කරගත් කපුරු ළඟටයි. පාන්දරින් හේන් වලට යන්නට ආපු මිනිසුන් කීප දෙනෙක් නිරෝගීව සිට මියගිය හැඩි දැඩි පිරිමි මහල්ලා කවුද කියලා දන්නේ නැතුව ඔවුන්ගේ ගමන නවත්තලා ඒ ගැන විපරම් කළා. නමුත් ඔහු කාගේ කවුද කින්ද මන්ද කිසිම තොරතුරක් සොයා ගන්නට නොහැකි වුණු තැන ගම්මුන් එකතු වී ඔහුගේ අවසන් කටයුතු සිදු කර දැමුවා. වල්ලි නැමැති යක්ෂ ගෝත්‍රික ගැහැණිය හුරුළු වැව පාමුල මහා කැලෑවේ ගෝත්‍රයෙන් වෙන් වී තනියම වාසය කරමින් වසර 100 ගණනක් පුරා තම කුසින් දරුවන් වදන්නට වරකට එක් මිනිසෙකු සමග ඔහුගේ මිනිස් ආයුෂ අවසන් වී මිය යන තෙක් රැක බලාගෙන පවුලක් වන බවත් ඔහු මිය යන තෙක් වෙනත් පුරුෂයෙකු නොගන්නා බවත් වල්ලි සමග යහන් ගත වී වසඟ වූ කිසිවෙකුට ගල් ලෙනින් පිටත ලෝකය මිය යනතුරු නොලැබෙන බවත් මට මේ කතාව කියපු ඩිංගිරි සීයා අන්තිමට කීවා. ඉතින් එදායින් පස්සේ කපුරු බණ්ඩාව කිසිම කෙනෙකුට මුණ ගැසී නෑ. අදටත් එලි නොවෙන කැලෑ අතරේ තමන්ගේ පරපුරක් වෙනුවෙන් අද්භූත වල්ලි නැමැති යක්ෂණිය තමන්ගේ ජීවිතේ සඟවාගෙන ගත කරනවා ඇති.